හිනා වෙන්නේ? මං ඔයා ළඟ හිටියා නම් මං ඔයාට කවනවනේ. කොහෙද යන්නේ? ඔන්න ඔහෙන් ඉඳ ගන්න. නෑ නෑ මං යන්න. ඉඳගනින්. බබා ඇත්තටම ඔයා මට කොච්චරක් ආදරේද? එදා ඔයා මට කිව්වේ ගෙදර අයටත් වඩා මාව වටිනවා කියලා. ඇයි ගෙදරත් මගේ නමට ලියලා දෙනවා කියලා කිව්වේ? මොකද පපුව හුම් ගන්නෙ තියපන් ෆෝන් එක. කවුද කතා කරේ? මේ කසුන්. සඳුනි අපිට ඉන්නේ ලුල්ලේ. කොහෙද බං යන්නේ? හැප්පෙන්නද යන්නේ උන් පාරේ? නේ ශාරුක් ખાන් වගේ මල් පොකුණුත් ටිකක් මරලා. කෑල්ලේ නිකමනද හතර අමාරු වෙද්දි හම්බෙන්න ඕනි කියලා. නෑ මරේකෝ නැගපන් බයික් එකට. මට තනියම යන්න ලැජ්ජා වැඩි. නැගපන් නැගපන්. ඒකලට වාතය අප්පා. නෑ බං සනත් උඹට කොහෙන්ද බං ඔය කෑල්ල සෙට් උනේ? සෙට් වුණේ බං මේ පිස්සු උඩ පල්ලෙහාට යනකොට බං සෙට් වුණේ. දැන් ඒක පව් බං ඈ. මොනවා කිව්වා. ඒකේ තාත්තත් අත නේද ගිය මාසේ ඔය පැකේජ් දාගත්තේ මට කියලා බං. කොහෙද ගම් බං? සඳුනි බං සඳුනි. ඇයි ඇයි නවත්තන්න කිව්වේ? උඹ රැවටිලා බං. ඒ මගේ ෆේක් ඇකවුන්ට් එක බං.